අවලාදවලට ජනතා විමුක්ති පෙරමුණ කිසිසේත් තමන්ගේ දේශපාලන ස්ථාවරයන්ව තමන්ගේ දේශපාලන ගමන හෝ වෙනස් කරන තමයි. අපි සුබවාදී මිනිස්සු. අපි තෘප්තිමත් මිනිස්සු. ආණ්ඩුවක් හදන්න දෙන්නේ නැතුව අපිට කියනවා විපක්ෂේ දන් විවේචන එල්ල කරන ව්‍යාපාරයක් කියලා. අපි කියන අපිට කරන්න අවස්ථාවක් දෙන්න කියලා. අපට අවශ්‍යයි මේ රටේ පාලන බලය අස්සම් කරගන්න. මනාප ඡන්ද ක්‍රමය ගත්තු ඡන්දදායකයට අවස්ථාවක් ලැබෙනවා. අඩුම තරමින් ඒ පක්ෂයේ විසින් ඉදිරිපත් කරන ලද අපේක්ෂකයෙකුට ඡන්දයක් දෙන්න. හැබැයි ආසන ඡන්ද ක්‍රමයක් ආවොත් පක්ෂෙන් ආසන නිර්දාන්නේ කුඩුකාරයා නම් ඔහුට ඡන්දය දිය යුතුම. මේ කාලය තුළ වර්තමාන ආණ්ඩුව කරපු දේට වඩා රාජපක්ෂ පාලනය බිඳවැටී විය හැකිව තිබුණු අනතුරු වැළැක්වීම තමයි සතුටුම සහ නිවැරදිම කාරණා කියලා විශ්වාසය. ඉන්පසු මොවුන්ගේ කාර්යය මේට වඩා අපි කිසිම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ශ්‍රී ලංකා එක්සත් ජාතික පක්ෂ සභා ගන්න කාලය අවසන්. කාර්යභාරය අවසන්. ඒ නිසා දැන් වහාම අලුත් පාර්ලිමේන්තුවක් සඳහා රටේ ජනතාවට අවස්ථාව ලබා දිය යුතුයි. පළවෙනි සම්මුඛ සාකච්ඡාව මම හිතන්නේ ජනාධිපතිවරයන් පස්සේ මම දන්න විදිහට අපි පිළිගන්නවා සාදරයෙන් පිළිගන්නවා සාදරයෙන්. පළවෙනි මේ ළඟදී ඔබතුමාගේ පක්ෂයේ ලොකු ගැඩීමක් මම දන්නේ නැහැ. හැබැයි හිටපු නායකයා පක්ෂෙන් අයින් වුණා. අයින් වෙලා ප්‍රකාශ නිකුත් කරලා තිබ්බා ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩලය අයින් විය යුතුයි කියන ප්‍රකාශයක්. දැන් ඒ දේශපාලන මණ්ඩලය කරන්න ඕන කාර්ය කරන්නේ නැහැ කියන එකක්. ඒ මතය ගැන ඔබතුමාගේ අදහස් මොකක්ද? ඇත්තටම සෝමංස සහෝදරය ඉවත් වෙලා කරපු ප්‍රකාශත් ඉවත් වීමෙන් පසුව මෑත කාලය කරන ප්‍රකාශයත් ඉතා හොඳින් අධ්‍යයනය කරොත් ඔබට තේරුම් යාවි මොකද සිදුවී තිබෙන්නේ කියලා. එනිසා මම හිතන්නේ අපේ පක්ෂය ඇතුලේ යෝජනා අපේ පක්ෂය ඇතුලේ තීන්දු තීරණ ගැනීමේදී වඩාත් වැදගත් වෙන්නේ පක්ෂයෙන් ඇතුලේ ඉඳන් පක්ෂයේ සහෝදර ඉදිරිපත් කරන අදහස් යෝජනා පක්ෂ නිවත් වූවාට පසුව ඕනෑම පක්ෂයක මා හිතන්නේ නැහැ ඉදිරිපත් කරන චෝදනා හෝ යෝජනා එවැනි පක්ෂයක් පිළිගත යුතුයි කියලා. ජනතා විමුක්ති පෙරමුණ පමණක් නෙවෙයි ඕනෑම පක්ෂයක. ඕනෑම පක්ෂයකට විශේෂම ජනතා විමුක්ති පෙරමුණේ සමුළුවක් ඇදවීම පිළිබඳව දේශපාලන මණ්ඩලවලින් පත් කර ගැනීම පිළිබඳව එවැනි යෝජනාවක් පක්ෂය තුල ඉඳිමින් ඕනෑම සමාජිකට ඉදිරිපත් කිරීමේ අයිතියක් තිබේ. සහෝදරය මම කලින් සුමන් ශාම්සිංහ සහෝදරය ආයින් වෙච්ච ඉහත් වෙච්ච වෙලාවෙම සමුග සාකච්ඡාවකට ආවා. එතනදී එතුමා කිව්වා මේව පක්ෂය ඇතුළතදී සාකච්ඡා කරන්න හැදුවා, පක්ෂය තීරුම් කරන්න හැදුවා. හැබැයි ඒවෙන් කිසිම දෙයක් වුණ නැහැ කියන දේ කිව්වා. ඒ පිළිබඳව මම හිතන්නේ අපි සුමන් සමරසිංහ සහෝදරයාගේ අනාගත දේශපාලන භාවිතාවත් ජනතා විමුක්ති පෙරමුණේ අනාගත දේශපාලන භාවිතාවත් සමග ඔබට තේරුම් ගන්න පුළුවන් වේවි ඔහු කවර කාර්යයක් වෙනුවෙන් වැඩ කටයුතු කරාවිද, ජනතා විමුක්ති පෙරමුණේ අපි කවර කාර්යයක් වෙනුවෙන් වැඩ කටයුතු කරාවිද කියලා. එසේ නැතුව ඔහුට යමක් කියන්න පුළුවන්, මට තව යමක් කියන්න පුළුවන්. ඉතින් ඒ පොරයට, ඒ ගැටුමට ජනතා විමුක්ති පෙරමුණ අවතීර්ණ වෙන සූදානම් නැහැ. අපි ඔබටත් මේ රටේ ජනතාවටත් අවස්ථාව දෙනවා වැඩි කාලයක් නොගසින්ම ඔබට තේරුම් ගන්න පුළුවන් වේවි මේ ප්‍රවණතාවයන් කවරාකාර ප්‍රවණතාවයන්ද කියන එක. ඒ නිසා මම හිතන්නේ අපි ඒක කාලයට ඉඩ දෙන්න. සහෝදර ආපු එක විවේචනයක් තමයි උතුමා නායකත්වයේ ගත්තෙන් පස්සේ ඔය ඊට කලින් ඉඳන් අනුර කුමාර කියන්නේ රනිල් වික්‍රමසිංහගේ හෙන්චයි කෝ ඒහා සමාන විවේචනයක් දිගින් දිගටම ඇවිල්ලා තියෙනවා. දැන් වර්තමානයේදී විමල් වීරවංශ මහත්මයා ඔබ පුන පුනා ප්‍රකාශ කරනවා, සෝමවංශ අමරසිංහ මහත්මයාත් ඕක ගැන කියනවා. ඒ ඇත්තටම ජනතා විමුක්ති පෙරමුණ ඒ දේශපාලන ප්‍රවාහයෙන් පිට ගිහිල්ලා දැන් UMP එකේ තවත් අතකරුවක් බවට පත් වෙනවා. මා දැක්කෝක මහින්ද රාජපක්ෂ ඉදිරිපත් කරපු චෝදනාව, ඕක විමල් වීරවංශ ඉදිරිපත් කරපු චෝදනාව. ඒ නිසා ඒ වගේම අමරසිංහ සහෝදරයා පක්ෂයෙන් ඉවත් වෙච්ච අවස්ථාවේදී කියපු කියනද ප්‍රකාශ, ඒ ඔක්කොම සංසන්දනාත්මකව බලන්න ඕක. ජනතා විමුක්ති පෙරමුණට යම් දේශපාලන ව්‍යාපාරයක් එක කතා බහ කරන්න සාකච්ඡා කරන්න අපි බාධාවන් පමුණුවගෙන නැහැ. අපි රාජපක්ෂ පාලනය සමගත් කතා බහ කරකොට තිබෙනවා. මෛත්‍රීපාල ශ්‍රීසේන මහත්මයා සමගත් අපි විවිධ අවස්ථාවල මුණගැසී සාකච්ඡා කර තිබෙනවා. එක්සත් ජාතික පක්ෂයේ පාලනය සමගත් අපි විවිධ අවස්ථාවල මුණගැසී කතා බහ කර තිබෙනවා. ඒ එකක්වත් පෞද්ගලිකව මට හෝ අපේ පක්ෂයේ කිසිවෙකුට කිසිවක් ලබා ගැනීම අරමුණ නෙවෙයි. සභාපති තනතුරක්, අමාත්‍ය දුර තනතුරක්, වාහනයක්, ගෙයක්,
තමන්ගේ ගමේ පාර හදාගෙන මේ අරමුණින් නෙමෙයි. අපි මේ සියලු සාකච්ඡාවලට මැදිහත් වී තිබෙනවා අපේ රට අලුත් දේශපාලන ජයග්‍රහණ ගැනීම වෙනුවෙන්. අපි චන්ද්‍රිකා කුමාරතුංග මෙතිනේගේ ආණ්ඩුවට අපි ඇතුළු වුණා. ඒ වගේම චන්ද්‍රිකා කුමාරතුංග මෙතිනේගේ ආණ්ඩුව අපි පරිවාසයකට ලක් කරා. ඒතකොට කාට හරි කියන්න පුළුවන් ජනතා විමුක්ති පෙරමුණ චන්ද්‍රිකා මෙතිනේගේ සාරිපුටේ ඉල්ලුමා කියලා. එහෙම නෙවෙයි. ඒ වෙලාවේ මේ අවස්ථා දෙකේදීම ජයග්‍රහණ අත්පත් කරලා දීලා තිබෙන මේ රටේ ජනතාවට. තව කාට හරි කියන්න පුළුවන් 2005 වකවානුවේදී මහින්ද රාජපක්ෂ මහත්මයාගේ සාටකේ ඉල්ලුණා කියලා. නමුත් ඒ දේශපාලන ක්‍රියාමාර්ගය හරහා මේ රටේ ජනතාවට අපි ජයග්‍රහණ අත්පත් කරන් තිබෙනවා. ඒ වෙලාවෙත් බොහෝ අය කෑ ගැහුවා චන්ද්‍රිකාගේ සාරිපුටේ ඉල්ලුවා, මහින්දගේ සාටකේ ඉල්ලුණා. දැන් ඉතින් තවත් ඉල්ලීමක් ගැන කියන. ඇත්තටම අපේ රටට වැදගත් ප්‍රතිසංස්කරණ ගණනාවක් දිනාගෙන මේ අවස්ථාවක් ආවා. වළක්වන්න බැරි විදිහට මේ අවස්ථාව අපි ජයග්‍රහණ කළ යුතු වන්නේ පැවති පාලනය සමග සාකච්ඡා කිරීමෙන් පමණයි. මොකද විවස්ථා සංශෝධන අපිට ගෙනෙහිමේ හැකියාවක් නැහැ. ඒ ආණ්ඩුව හරහා ගෙන ආයිට. එමෙ විවස්ථා සංශෝධනයේ නීත්‍යානුකූල සම්මත කර ගැනීමේදී ආණ්ඩුවේ කැබිනට් මණ්ඩලය හරහා සම්මත කරගතියි. රජයේ විසින් ශ්‍රේෂ්ඨාධිකරණයට යොමු කළ යුතු. නිසා ඒ පිළිබඳ මෛත්‍රීපාල මහත්මයා සමග එක්සත් ජාතික පක්ෂය සමග විවිධ අවස්ථාවල අපි සාකච්ඡා කළා තිබෙනවා. හැබැයි ජයග්‍රහණ කාටද? එක රටට. හෙටත් රටට ජනතාවට ජයග්‍රහණ වෙනුවෙන් අපි එවැනි සාකච්ඡාවලට සූදානම්. හැබැයි ඒකෙන් කවුරු හරි උත්සාහ කරනවා නම් මේක එක්සත් ජාතික පක්ෂය තුකස්තනලා දේශපාලන ව්‍යාපාරක ඒ තරම් බොළඳ මානසිකත්ව කාටද තිබෙන්නේ කියලා විශ්වාස කරනවා. 19 ආණ්ඩු පිමස්සා සංශෝධන රට අවශ්‍ය නැද්ද? ඒක වෙනුවෙන් අපි ප්‍රවේශයක් ගන්න එක වැරදිද? ඒක වෙනුවෙන් සාකච්ඡාවක් කරන එක වැරදිද? අපේ රටට 18 සංශෝධන ඉවත් කළ යුතු තිබුණේ නැද්ද? ඒක රට වැදගත් නැද්ද? මේ වංචනිකයන්ට දූෂණ දඬුවම් ලබා දීම සඳහා එළියෙත් ඔවුන් හම්මුටත් ගිහිල්ලා අරගලයක් කරන එක සාධාරණ නැද්ද? එනිසා මේ සියල්ල කළා තිබෙන රටක් ජනතාවත් වෙනුවෙන් විවිධ අයට විවිධ ඒවා අපි ගණන් ගන්නේ නැහැ. ඔබට අපේ දේශපාලන භාවිතාව බලන්න පුළුවන්. අපිට එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු වෙලා ආණ්ඩු කරන්න හෝ මෛත්‍රීපාල ශ්‍රීසේන මහත්මයත් එක්ක එකතු වෙලා ආණ්ඩු කරන්න හෝ අපි බලාපොරොත්තු වෙන්නේ. එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු වෙ තන්ද කරන්න හෝ මෛත්‍රීපාල මහත්මයත් එක්ක එකතු වෙ තන්ද කරන්න හෝ අපි බලාපොරොත්තු වෙන්නේ. ජනතා විමුක්ති පෙරමුණේ අපිට අපේම ස්වාධීන අනන්‍ය දේශපාලන දර්ශනයක් සහ ගමනක් තිබෙනවා. ඒ ගමන අපි යන අතර අතරමැදි අවස්ථාවලදී රටට ජනතාවට ජයග්‍රහණ ගෙන දෙමිනු අපි මැදිහත් වෙනවා. ඒක දේශපාලන ව්‍යාපාරයේ කාර්යභාරය. ඉතින් විවිධ අවස්ථාවල විවිධ අය ඒකට ලේබල්ලා ඔබ හිතනවාද මහින්ද රාජපක්ෂ මහත්මයාට කියන්න පුළුවන් කියලා ජනතා විමුක්ති පෙරමුණ ගන්න ලැබු තීන්දුව తీරන ඉතාමත් ශ්‍රේෂ්ඨ ඒවා ජනතාව අනුමත කරන්නේ. ඔහු එවින් ප්‍රකාශ කරන්න ඕනේ. වීරවංශ උන් නැහැට කියන්න පුළුවන් ද ජනතා විමුක්ති පෙරමුණ මේ මොහොතේ ගණගමන තිබෙන දේශපාලන ක්‍රියාමාර්ග ඉතාමත් සාර්ථක සහ නිර්භීත දේශපාලන ක්‍රියාමාර්ග කියලා කියන්න පුළුවන්. ඔය වගේ අවලාද ගන්න ඕන. නිසා ඔය අවලාදවලට ජනතා විමුක්ති පෙරමුණ කිසිසේත් තමන්ගේ දේශපාලන ස්ථාවරයන් හෝ තමන්ගේ දේශපාලන ගමන හෝ වෙනස් කරන්න සමත් හැකියාවක් නැහැ. මේ සහෝදර එහෙම කිව්වට ඇත්තම විවේචනය ජනතා විමුක්ති පෙරමුණ සමාජවාදී ප්‍රවාහයෙන් ඔබට ගිහිල්ලා සෝෂල් ඩෙමොක්‍රට් ඔර් ගෝයින් අවේ ෆ්‍රොම් ද රූට්ස් කියන තැනට ඔබතුමාගේ නායකත්වයේ යටතේ එහෙම එකක් වෙනවද සහෝදර? මේ පක්ෂ ගමන්මක බලන්න 1978 අපි ත්‍රස්තවාදී වැළැක්වීමේ පනතට එරෙහිව ජනතා විමුක්ති පෙරමුණ නොවන දේශපාලන ව්‍යාපාරත් එක්ක අපි එක වේදිකාවක් නැගලා තිබුණා ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන්. 1982 ජනාධිපති වර්ණයේදී රෝහණ විජේවීර සහෝදරයා සියලුම පක්ෂ එකතු වෙලා පොදු අපේක්ෂකයෙක් ඉදිරිපත් කළ යුතුයි කියලා යෝජනාවක් ඉදිරිපත් කළා. ඒ මොකක් වෙන්නේ? ඒ JR යලි බලය අත්පත් කරගෙන අපේ රට කරන්න තිබෙන ව්‍යසනය වැළැක්වීම ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන්. 1989 88 වකවානුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂත් එක්ක අපි සාකච්ඡා කරා. මා දන්නා පරිදි සාකච්ඡාවල සහභාගී වුණේ සෝමන් සමරසිංහ. ඒ සාකච්ඡාවලත් අපේ අරමුණ වී තිබුණේ ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් ඒ අවස්ථාව උපයෝග කරගන්නේ කොහොමද කියලා. ඒ නිසා මා නායකත්වයට පත් වූ දිනේ පමණක් නොවේ මේ පක්ෂ ඉතිහාස පුරාවතම ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවෙන් විවිධ උපක්‍රම වලට අවතීර්ණ වෙලා තිබෙනවා.
ඒ හැම මොහොතකම ඒ පිළිබඳ විවිධ අවලාද චෝදනා ඉදිරිපත් කරලා තිබෙනවා. වර්තමානයේත් එහෙම වෙමින් තිබෙනවා. එහෙනම් රෝහණ විජේවීර සහෝදරයා සමාජවාදී අත්හැරියද? 89 දී සමාජවාදී අත්හැරියද? නෑ. මේ මීටත් වඩා දිගු ක්‍රියා මාර්ගයක්නේ පරිවාසි. සමාජවාදී අත්හැරලද? මීටත් වඩා දිගු ක්‍රියා මාර්ගයක්නේ 2005 සමාජවාදී අත්හැරලද? කිසිසේත් නෑ. අපිට අපේ රටේ ආර්ථික සමාජ දේහි පුල් පරිවර්තනයක් වෙනු අපි පිළිගන්න ව්‍යාපාරය. හැබැයි අපි යාන්ත්‍රික මූලධර්මවාදී ව්‍යාපාරයක් නෙවෙයි. මේ ජනතාවගේ හැඟීම්, ඔවුන්ගේ උවමනාවන්, ඔවුන් එක්ක ඔවුන්ගේ සුසුම එක්ක මුහු වෙමින් ගොඩනගා තිබෙන දේශපාලන ව්‍යාපාරය. මේක මූලධර්ම මත පමණක් ගොඩනගා තිබෙන දේශපාලන ව්‍යාපාරයක් නෙවෙයි. මානවවාදී ගුණාංග, සමාජයේ යහ පැවැත්ම, ප්‍රජාතන්ත්‍රවාදී ගුණාංග මේ සියල්ලගේ සමන්විත දේශපාලන ව්‍යාපාරයක්. ඒ දේශපාලන ව්‍යාපාරයක් පුළුල් සමාජ පරිවර්තනයක් සඳහා යන ගමනේදී දේශපාලන උපක්‍රම, දේශපාලන ක්‍රියාමාර්ග බොහොමයක් තිබෙනවා. ඒ නිසා කිසිසේත්ම මේ පවතින සමාජ ක්‍රමයට අපේ රටේ ප්‍රශ්න විසඳීහැයි කියලා විශ්වාස නොකරන නව සමාජ ක්‍රමයක් වෙනුවෙන් අරගල කරන දේශපාලන ව්‍යාපාරයක් එය මේ පක්ෂය අත්හැරලා නැහැ. මේ ජනතා විමුක්ති පෙරමුණ පැවරී තිබෙන කාර්යභාරය අපි ඉටු කරමින් තිබෙනවා. මේ අවුරුදු 10 ඇතුළත අපි ජනතා විමුක්ති පෙරමුණේ ලොකු බෙදීම් තුනක් දැන් දැකලා තියෙනවා. ඇත්තටම ජනතා විමුක්ති පෙරමුණ ඇතුළේ සාකච්ඡාවක් නැද්ද මේ පිළිබඳව? මේ පිළිබඳව යම් කිසි තැතිගැන්මක් එහෙම එකක් නැද්ද? නෑ, අපි පක්ෂ ඕනෑම කෙනෙක් පක්ෂෙන් ඉවත් වුණොත් ඒ පක්ෂයට බලපානවා. දේශපාලන මණ්ඩලයේ සභිකයෙක් නොවේ, සාමාන්‍ය ගමේ සමාජික පක්ෂෙන් ඉවත් වුණොත් ඒ පක්ෂය බලපානවා. ඒක අපි හිතනවා අපි උත්සාහ කරන හැම කෙනාම අපේ ව්‍යාපාරය තුළ රඳවා ගනිමින් හැම කෙනාට මේ ව්‍යාපාරයට ලබා දිය යුතු කාර්යභාරය ගිටු කරමින් පක්ෂය ගෙනියන. ඉතින් ඒක තියෙන අපි අතේ පමණක් නෙවෙයි, අනෙක් පාර්ශ්වයන් අතෙත් ඒ හා ප්‍රමාණෙන් ඒ වගකීම තිබෙනවා. ඉතින් විවිධ අවස්ථාවල විවිධ ප්‍රවණතාවයන් පැනනගිලා තිබෙනවා. ඉතින් ඔබ දකින්නේ නැති ඔබගේ මාධ්‍ය ආයතනත් එවැනි ප්‍රවණතාවයන් මුන තරම් උත්තුෂ්ඨලිත වාර්තා කරාද? ජයිපේ අවසානයන් පිළිබඳ ලියපු කතුවකින් මම දැකලා තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණ සෝදාපාලුවක් පිළිබඳ කරලද කතුවකින් අපි දැකලා තිබෙනවා. නමුත් ජනතා විමුක්ති පෙරමුණේ තියෙන සුවිශේෂතාවයන්, ජනතා විමුක්ති පෙරමුණ ගොඩනගලද සමාජ පදනම, ජනතා විමුක්ති පෙරමුණේ අපේක්ෂාවන් බිඳවට්ටන කාටවත් සමත් වෙලා නැහැ. ඒ නිසා අපිට අපි උත්සාහයක් දරන හැම සමාජිකයාම අපේ පක්ෂය තුළ රඳවා ගන්න මුත් අවස්ථා තිබෙනවා බිඳ වැටුණු. අපි දේශපාලන කියන්නේ ඒක තමයි. දේශපාලන කියන්නේ ඊ ගසක් වගේ එක වේගයෙන් උඩටම යන ව්‍යාපාරයක්. විවිධ හැලහැප්පීම්, ගැටුම්, ප්‍රවණතාවයන් විශේෂමම දේශපාලන ඒවට මුහුණ දෙමින් යන එක තමයි දේශපාලන. ඉතින් මේවා අපි දේශපාලන දකින ප්‍රවණතාවය. ඒවට කම්පාවක් හෝ ඒවාම හඬා වැටීමක් නෙවෙයි. ඒ හැම එකකම නැවත අපිට ධෛර්යයක්, නැවත අපිට විශ්වාසයක්, ඒ අභියෝග ජයග්‍රහණය කිරීම සඳහා උනන්දුවක් අපට ඇති කරගන්න. හැබැයි හරි සාක්ෂි නිකව කියන්න පුළුවන් ද සහෝදර, මේ අවුරුදු 10 කාල පරාසය ඇතුළත ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රෝග්‍රෙස් එකක් තිබුණා කියලා? කියන්නේ ජනතා විමුක්ති පෙරමුණේ ආපස්සට යෑමක් නොව ඉදිරි සමහර අවස්ථාවල අපේ විශේෂම අපේ බහුජන පෙරමුණේ බිඳ වැටීම සිද්ධ වුණා. සමහර කණ්ඩායම් යාම හේතුකුත් අපේ අභ්‍යන්තරයේ යම් සැලකිලි බලපෑම කරපු අවස්ථාවක් තිබුණා. ඉතින් අභියෝගය ඒ අවස්ථාවන් මගහැර නැවත සාර්ථකත්වයට ගෙනීම තමයි. ඉතින් අපිට තෘප්තියක් තියෙනවා. තෘප්තියෙන් දේශපාලන කරන මිනිස්සු අපි මේ සර්ව අසුභවාදී මිනිස්සු නෙවෙයි. අපි අපේක්ෂා බංගත්තට පත් වෙච්ච මිනිස්සු නෙවෙයි. අපි සුභවාදී මිනිස්සු, අපි තෘප්තිමත් මිනිස්සු. ඒ නිසා ඒ හැලහැප්පීම් වලින් ඇති වූ බාධාවන් තිබෙනවා නම්, ඒ හැලහැප්පීම් මිස යම් ප්‍රමාණයකට පසුබෑමට ලක් වෙලා තිබෙනවා නම්, ඒ සියල්ල අභිභවා පක්ෂ ඉස්සරහට ගෙන යාමි. අපේක්ෂාවකින් බලාපොරොත්තුගේ සුභවාදී උමනාවකින් අපිට වැඩ කටයුතු කරමින් තිබෙනවා. ඔබ කෙනෙක් ඇත්ත යම් පසුබෑම් අවදීන් අපි පහුගිය අවුරුදු 10ක් තුර පසු කරලා තිබෙනවා. ඒ ජනතා විමුක්ති පෙරමුණේ ගෙන ගිය කැම්පේන් එකෙන් අපි හිතන විදිහට සාමාන්‍ය මිනිස්සු විතර ඉදිරියේ ඒකෙන් සෑහෙන ලොකු ජවයක් මේ ආණ්ඩුව පරද්දන්න, මහින්ද රාජපක්ෂ ආණ්ඩුව පරද්දන්න ලොකු ජවයක් වුණා.
සතුරු වීද මේ මේ දවස් 100ක් ගත වෙලා 100කට වැඩිය ගත වෙලා දැන් මාස මාස හතරක් මේ මේ මාස පහක් සපිරෙනවා ජනාධිපතිනි පස්සේ සතුරු වීදේ පිළිබඳව ඒ ගත ඇත්තටම මේ මේ කාලය තුල වර්තමාන ආණ්ඩුව කරපු දෙයට වඩා රාජපක්ෂ පාලනය බිඳ වැටීම විය හැකිව තිබුණු අනතුර වැළැක්වීම තමයි සතුටුම සහ නිවැරදිම කාරණා කියලා විශ්වාස කරනවා. ඉන්පසු මොවුන්ගේ කාර්යය මේකට අපි කිසිම බලපෑමක් දෙන්නේ නැහැ. ඔබ හිතනවාද මේ අයගෙන් සමාජ සාධාරණද? ඔබ හිතනවාද මේ අයගෙන් යුක්තිය සාධාරණද? ඔබ හිතනවාද මේ අයගෙන් ආර්ථික සාධාරණද? අපි එක්කෙසේත්ම බලපෑමක් දෙන්නේ නැහැ. මැතිවරණ වේදිකාවෙත් අපි මේක මේ විදිහටම කිව්වා. ජනවාරි මාසේ 8 වෙනිදා අපිට පැවරී තිබෙන දූෂිත රාජපක්ෂ පාලනය බිඳ වැටීම. එතරම් එහා අයිතිවාසිකම් වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් සමාජ සාධාරණත්ව වෙනුවෙන් ජනතාව පෙළ ගැසීම. ඒ අරමුණින් අපි දේශපාලනය කරමින් තිබෙනවා. ඒ අතර මේ පැවති අන්තර්කාලීන ආණ්ඩුවෙන් යමක් රටට ජනතාවට දිනා ගන්න පුළුවන් නම් ඒ වෙනුවෙන් අපි වැඩ කටයුතු කරමින් තිබෙනවා. දැන් ගත්තොත් මේ අන්තර්කාලීන ආණ්ඩුව ශ්‍රී ලංකා එක්සත් ජාතික පක්ෂ සභා ගන්න කාලය අවසන්. කාර්යභාරය අවසන්. තවදුරටත් මේ ආණ්ඩුවේ අග්‍රාමාත්‍ය ධූරය හොබවන්න රනිල් වික්‍රමසිංහ මහත්මයාට සදාචාරාත්මක අයිතියක් නැහැ. තවදුරටත් මේ පාර්ලිමේන්තු විපක්ෂ නායක ධූරය හොබවන්න නිමල් සිරිස් පාලසිල මහත්මයාට අයිතියක් නැහැ. තවදුරටත් මේ කැබිනට් මණ්ඩලයට අපේ රට පාලනය කරන්න අයිතියක් නැහැ. ඒ නිසා දැන් වහාම අලුත් පාර්ලිමේන්තුවක් සඳහා රටේ ජනතාවට අවස්ථාව ලබා දිය යුතුයි. දැන් පැන නැගලා තිබෙන ප්‍රශ්නේ මෙතන. දැන් විකෘති පාර්ලිමේන්තුවක් ජනවරමක් නැති ආණ්ඩුවක් රට පාලනය කරමින් තිබෙනවා. අඩුම තරමේහි වළංගුතාවය තිබෙන දින 100ක සඳහා පමණයි. ඒ නිසා දැන් මෙතෙන් සිට මේ ආණ්ඩුව මේ රටේ ජනතාවට අලුත් ජනවරමක් ලබා නොදෙන්නේ නම් එය විකෘති පාලනය විකෘති ආණ්ඩුව. එය අපේ ස්ථාවරයි. විවේචන තියෙන අනුගමන සාධාරණ ජනතා විමුක්ති පෙරමුණ කියන්නේ හැම වෙලෙම පැත්තක ඉඳන් කෑ ගහලා අද වර්තමාන දේශපාලන ඒ රෝල් එක විතරක් කරන දේශපාලන පක්ෂයක් කියන එක සාධාරණ ඒ පිළිබඳව ඒ කියන්නේ අපි ඒක කිසිම ඉතින් ඒක අපිට මඟහරවා ගන්න අපිට පාලනය දෙන්න ජනතා විමුක්ති පෙරමුණට ආණ්ඩුවක් හදන්න දෙන්නේ නැතුව අපිට කියනවා මේ ජනතා විමුක්ති පෙරමුණ විපක්ෂේ දන් විවේචන ඉල්ල කරන ව්‍යාපාරයක් නේ කියලා අපි කියන අපිට කරන්න අවස්ථාවක් දෙන්න කියලා අපි ජනතාවන් ඉල්ලන. ඉතින් අපිට ආණ්ඩුවක් නොදෙන තාක්කල් අපිට තිබෙනවා කරන ආණ්ඩුවලින් කරන විනාශයන් වැළැක්වීම. ඒ වගේම රටට සහ ජනතාවට යමක් දිනා ගැනීම වෙනුවෙන් යම් අරගලයක් කරන්න. ඒ භූමිකාව තමයි අපි කරමින් තිබෙන්නේ. අපි ජනතාවන් ඉල්ලා හිටින්නේ. ඒ භූමිකාව අවසන් කරන්න නම් ඔබ විසින් පාලනයක් අපිට ලබා දිය යුතුයි. සමහර හිතන එහෙම නැතුව බැරිද රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ආණ්ඩුවේ යමක් දුර දෙකක් ගන්න. ඔහොමත් හිතනයි. ආණ්ඩු කියන්නේ අමාත්‍ය ධූර නෙවෙයි. අමාත්‍ය ධූර කියන්නේ රට පාලනය කරනව නෙවෙයි. ඔබ හිතනද මේ කැබිනට් මල්ලේ රට පාලනය කරනවා? මේ කැබිනට් මල්ලේ රට පාලනය කරන්නේත් නැහැ. චන්ද්‍රිකා කැබිනට් මල්ලේ රට පාලනය කරෙත් නැහැ. මහින්ද මාත්‍ය කැබිනට් මල්ලේ රට පාලනය කරෙත් නැහැ. ඇමති ධූර කියන්නේ රට පාලනය කරනව නෙවෙයි. ඒ කුඩා කොටසක් බලාගෙන අර කුකුල් පට්ටියක් බලා ගන්නවා වගේ පොඩි කොටසක් බලා ගන්න දෙන්න. අපි කියන්නේ රටක පාලනය වෙනස් වෙනවා. එය අමාත්‍ය ධූරයක් හෝ දෙකක් ලබා ගැනීමෙන් කළ හැකි දෙයක් නෙවෙයි. මේ මිනිස්සුන්ගේ ප්‍රශ්නයක් නෙවෙයි. මිනිස්සුන්ගේ විතරක් ප්‍රශ්නයක් නම් කැබිනට් මණ්ඩලයේ පැත්තකින් තියලා හොඳ මිනිස්සු ටිකක් දාගෙන හදන්න පුළුවන්. මේ මිනිස්සුන්ගේ ප්‍රශ්නයක් නෙවෙයි මේ. මේ සිස්ටම් එකේ ප්‍රශ්නයක්. ඒ නිසා මේ වැරදි සමාජ ආර්ථික ප්‍රතිපත්තිය දරන ආණ්ඩුව කොටස්කරුවන් වීමෙන් මේට ස්ථිරසාර විසඳුමක් ලැබෙවි කියලා විශ්වාස කරන්නේ නැහැ. හැබැයි මේ පරිවර්තනයේ කොටස්කරුවන් වෙනවා ජනතා විමුක්ති පෙරමුණ 2005 දැක්ක මහින්ද රාජපක්ෂ ආණ්ඩුවට දීපු සහාය. අපි දැන් දැක්ක මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරණයේදී මේ ඒ කැම්පේන් එකට දීපු සහාය. හැබැයි ජනතා විමුක්ති පෙරමුණ හැමදාම ඒ සහාය දීලා ඊට පස්සේ අවසානයේදී ඒක අපි මෙතිවරණ ව්‍යාපාරෙදී කියනවා. 2005 විශේෂයෙන්ම ඔබ 2015 සම්බන්ධ කරගත්ත නිසා මම කියන්නේ 2015 අපි මොහොන දීපු විශේෂ තත්ත්වයක් ඒක. ඔබ දන්නවා අපි රට ගමන් කරමින් තිබුණු දිශාව, ඒ අවසන් කිරීම වෙනුවෙන් අපි හැමෝම දන්න පැවරී තිබුණු කාර්යභාරය. ඒ රටේ ජයග්‍රහණයක නිමා වුණේ නැද්ද? ඒ රට ජයග්‍රහණයක නිමා කරන්න සමත් වුණා.
දෙදස් පහළව මේ මෑත කාලේ සමාජයට සුවිශේෂ ජයග්‍රහණ ගන්නම ගෙනදෙන සමත් වී තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණට බහුතර ජනතාවගේ කැමැත්තක් ලැබී බහුතර ජනතාවගේ විශ්වාසය දිනාගෙන පාලනය අත්පත් කරගන්නා තෙක් අපිට පැවති පාලනයන්ගේ යමක් දිනා ගැනීම සඳහා අපි කටයුතු කරලා තිබෙනවා. රටට සමාජයට විය හැකි ව්‍යසනයන් අපි වළක්වලා තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණ කරපු දේ මනිනවා වගේම ජනතා විමුක්ති පෙරමුණ මේ රටට මේ පාලකයන් විසින් කරන්න තිබුණු විනාශයන් මොනතරම් ප්‍රමාණයක් වළක්වලා තිබෙනවා. ඒ ජයග්‍රහණ රටට. හැබැයි අපි ඔබ කියපු පරිදිම කිසිසේත්ම විශ්වාස කරන්නේ නැහැ. ඒවා පමණක් රටකට ප්‍රමාණවත් කියලා. ඒවා පමණක් දේශපාලන ව්‍යාපාරකට පැවරී තිබෙන කාර්යභාරයක් කියලා. අපට අවශ්‍යයි මේ රටේ පාලන බලය අත්පත් කරගන්න. එනිසා අපි කියන්නේ ඒ මොහොතේ අපි අභියෝගයන් ඒ මොහොතේ රට ජනතාවට මුහුණ දීපු ව්‍යසනයන් අපි පරාජිතපත් කරලා තිබෙනවා. සමහර ව්‍යසන අපිට පරාජිතපත් කරන්න බැරි වෙලා තිබෙනවා. ඒ පිළිබඳ අපිට ඇගීමක් තිබෙනවා. හැබැයි මේ ස්ථීර සාර ලෙස අවසන් කරන්න නම් ජනතා විමුක්ති පෙරමුණත් එක්ක ඒකාබද්ධ වූ මහා ජනතා පෙරමුණකින් මේ රටේ බලය මාරු කරන්න ඕනේ. මතයක් තියෙනවා ජනතා විමුක්ති පෙරමුණේ, ඒ කියන්නේ දේශපාලනේ පාර්ලිමේන්තුවෙන් නෙමෙයි පටන් ගැනීමක් හෝ කෙළවරීමක් පාර්ලිමේන්තුවෙන් නැහැ කියලා. දැන් එන චන්ද්‍රමය වෙනස් වීම පිළිබඳ ජනතා විමුක්ති පෙරමුණේ ඇත්ත අදහස මොකක්ද? ඇත්තටම මේ මනාප චන්ද්‍රමය ගත්තොත් ඡන්දදායකයට අවස්ථාවක් ලැබෙනවා පක්ෂයට ඡන්දය දෙන්න. අඩුම තරමින් ඒ පක්ෂය විසින් ඉදිරිපත් කරන ලද අපේක්ෂකයෙකුට ඡන්දයක් දෙන්න. තමන්ගේ ආසනයේ අපේක්ෂකයට අකමැති නම් වෙනත් අපේක්ෂකයෙකුට තෝරගන්න පුළුවන්. එහෙනම් ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී පැත්තෙන් බැලුවොත් පුළුල් වීමක් තිබෙනවා මේ ඡන්දකම භෞතිකව. ඒ වගේම මේ ඡන්ද ක්‍රමයේ තුල ජනතාවගේ කැමැත්තට සාධාරණ නියෝජනයකුත් ලැබෙනවා. ඉන්ද ඡන්ද ක්‍රමයේදී තිබෙන ප්‍රධාන මූලධර්ම ආරක්ෂාව. ඒ වගේම සමාජය තුළ මතුවෙච්ච ගැටලු කීපයක් තිබෙනවා. ආසනයට මන්ත්‍රීවරයෙක් අවශ්‍යයි. මේ මනාප ක්‍රමයේ විසින් මහා ගැටුම්කාරී තත්ත්වයක් ඇති වෙලා තිබෙනවා. මේ මනාප ක්‍රමයේ කුඩුකාරයන්ට කසිප්පුකාරයන්ට දොරටු විවෘත කරලා තිබෙනවා කියලා ඒවත් තිබෙනවා. හැබැයි මා ඔකේ තුන්වෙනි එක පිළිගන්නේ නෑ. දැන් බලන්නකො දැන්. මේ මනාප ඡන්ද ක්‍රමයේ ලැයිස්තුව ඇතුලේ කුඩුකාරයෙක් ඉන්නව නම් වෙනත් පිරිසක් ඉන්නවා තමන්ට ඡන්ද දෙන්න තෝරාගන්න. හැබැයි ආසන ඡන්ද ක්‍රමයක් ආව. පක්ෂෙන් ආසනෙට දාන්නේ කුඩුකාරය නම් ඔහුට ඡන්ද දී යුතුම තිබෙනවා. ඒ නිසා කුඩුකාරයන්, කසිප්පුකාරයන්, අපරාධකාරයන් මැතිවරණයට ඉදිරිපත් වීම වළක්වන්න තියෙන එකම ක්‍රමය පක්ෂ තමන්ගේ අපේක්ෂකයන් ඒ අපේක්ෂකත්වයට නොදී. නමුත් විවාදයක් තියෙන මේ ඡන්ද ක්‍රමය වෙනස් වෙනවා. රයිට් අපිත් හිතනවා අවුරුදු 30ක් පැරණි. ඉතින් ඒ අවුරුදු 30 ගන්න පරණ ඡන්ද ක්‍රමයකට වඩා අලුතින් ඇති වී තිබෙන වෙනස්කම් අලුතින් නේ ඒවත් එක්ක අලුත් ඡන්ද ක්‍රමයක් අපේ රට ඕනා. ඒ ඡන්ද ක්‍රමයක් පිළිබඳ ඇති වී තිබෙන සාකච්ඡාවන්ට අපි සම්බන්ධ වෙලා තිබෙනවා. ඒ ඡන්ද ක්‍රමයක් මේ පවතින ඡන්ද ක්‍රමීන් වඩා ප්‍රජාතන්ත්‍රවාදී ඇකිලෙන එකක් නොවිය යුතුයි. තවත් ප්‍රජාතන්ත්‍රවාදී පුළුල් වෙන එකක් විය යුතුයි. මේ පවතින ඡන්ද ක්‍රමයේ ඇතුළේ තව කුඩා කුඩා කණ්ඩායම් වලට ඉඩ ප්‍රස්තා අහිමි කරනවා නම් අපි හදන්න ඕන තවත් කණ්ඩායමකට ඉඩ ප්‍රස්තා විවෘත වෙන එක තමයි ප්‍රජාතන්ත්‍රවාදී. ඉතින් එවැනි යෝජනා ගන්නවක් අපිට ඉදිරිපත් කරලා තිබෙනවා. ඒ යෝජනාවන්ට පිළිගැනීම හොනු පිළිගැනීම ගුණගේ කාර්යභාරය. ඉතින් අපේ පැත්තෙන් වඩා සාධාරණ ඡන්ද ක්‍රමයක් දිනා ගැනීම වෙනුවෙන් අපි සැලකිය යුතු දායකත්වයක් මැදිහත් වීමක් එම සාකච්ඡාවල කරමින් තිබෙනවා. වඩා සාධාරණයි අදහස් කරන ජනතා විමුක්ති පෙරමුණටත් ඒ පාර්ලිමේන්තුවේ තියෙන නියෝජනය අඩු වෙන ඡන්ද ක්‍රමයක් නේද? ඔව්. ඒක එහෙමනේ. අපිට පමණක් නෙවෙයි. සෑම දේශපාලන ව්‍යාපාරයකටම ජනතාව යම් ප්‍රමාණයක් කැමතිද? ඒ කැමැත්තේ ප්‍රමාණයට සාධාරණ නියෝජනයක් මේ ආයතන තුළ හැදින්වෙනවා. ඒ ජනතා විමුක්ති පෙරමුණටත් අදාළයි, එක්සත් ජාතික පක්ෂයටත් අදාළයි, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයටත් අදාළයි, අනිත් කණ්ඩායමකටත් අදාළයි. මොකද ජනතාවගේ කැමැත්තේ විකෘති පිළිබිඹුවක් පාර්ලිමේන්තුවේ හැදෙන එක සාධාරණ නැහැ. ඔබ හිතන්න 1977 දී එක්සත් ජාතික පක්ෂයට මන්ත්‍රී ධූරයක් ලැබෙන්නේ ඡන්ද 22,000. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට මන්ත්‍රී ධූරයක් ලැබෙන්නේ ඡන්ද 140,000. විකෘතියක්. එනිසා අපි යෝජනා කරන්නේ ජනතාවගේ කැමැත්තේ සාධාරණ පිළිබිඹුවක්
ඒ ප්‍රජාතන්ත්‍රවාදී මූලික මූලධර්ම. ඒ සාධාරණ පිළිබිඹුව දැන් තියෙන පවතින පාර්ලිමේන්තු ක්‍රමවේදවල තියෙනවද? ඔව්. මේකේ සාධාරණ ඇයි? ජනතාව ලබා දෙන ඡන්දවලට අනුරූපී වන පරිදි සමානුපාතිකී ජනතා නියෝජිත ඒවන සමානුපාතික ඡන්ද ක්‍රමය. ජනතාවගේ කැමැත්තේ සමානුපාතික නියෝජනය සාධාරණයි. ඒකෝර අපි උත්සාහ කරන්න ඕන මේ සමානුපාතික ඡන්ද ක්‍රමයත් ආරක්ෂා කරගනිමින් ආසනයට නියෝජිතයෙක් ලැබෙන මනාප ඉවත් වෙන ඒ මූලධර්මයන්ට ආරක්ෂා වීමෙන් කොහොමද ඡන්ද ක්‍රමයක් සකස් කරගන්නේ කියලා ගණිතීමේ කරුණා. ඒකට විවිධ යෝජනා ඇවිල්ලා තියෙනවා. සාධනීය යෝජනාත් ඇවිල්ලා තිබෙනවා. ඒ සාධනීය යෝජනාවල තිබෙන යම් යම් දුබලතාවයන් පිළිබඳ සාකච්ඡාවක් තමයි දැන් පැනගෙන තිබෙන්නේ. එතනගේ ඔබට ගියා සහෝදර ජනතා විමුක්ති පෙරමුණ ඒ ගමෙන් අයින් වෙලාද? නාගරික අද ආමන්ත්‍රණය කරන ඒ තරුණයාට. ඇත්තටම ජනතා විමුක්ති පෙරමුණේ මුල ආරම්භයේ බැලුවොත් අපිට විශාල පදනම් ඇදුවේ ගමෙන්. නමුත් පෞසුගේ කාලේ විශේෂයෙන්ම රාජපක්ෂ පාලනය සැලකිත ප්‍රමාණයට ගම ආක්‍රමණය කරගෙන සමත් වුණා. රාජපක්ෂ ජනාධිපතිවරයාගේ මුළු සැලැස්මම ඔහුගේ පෙනුම, ඔහුගේ ඇඳුම, ඔහුගේ විලාසයන්, ඔහුගේ උපක්‍රම මේ සියල්ල ඔහු පදනම් කරගෙන තිබුණේ ගමේ ඡන්දදායක ඉලක්කකට. ඒ සත්‍ය නෙවෙයි. ඒ සඳහා තමයි ඔහු ආරෝපණය අත්පත් කරගත්තේ. ඒ සඳහා ඔහු අවශ්‍ය වෙන හොඳම රංගනයක නිර්දේවිට සමත් වුණා. ඒ නිසා සැලකිත ප්‍රමාණකින් පහුගිය කාලේ ගම රාජපක්ෂත් එක්ක බැඳිච්චි තත්ත්වයකට පත් වී තිබුණා. ඒ අපටත් අනිත් දේශපාලන ව්‍යාපාරයටත් යම් බලපෑමක් සිදු කරලා තිබෙනවා. ඉතින් අපි සංවිධාන යාන්ත්‍රණය, සපචාරක යාන්ත්‍රණය වගේම අපි උපාය මාර්ගවල රාජපක්ෂ මේ මුසපත් කරලා තිබෙන ගම නැවත යථාර්ථයට ගෙනල්ලා, ඔය යථාර්ථවාදී මානසිකත්වයට ගෙනල්ලා දිනා ගැනීම වෙනුවෙන් අපි අරගලයක් තිබෙනවා. ඒ වගේම ග්‍රාමීය නාගරික ભેදකින් තොරව තරුණ ව්‍යාපාරයන්ගේ තරුණ කණ්ඩායම් වල ප්‍රවණතාවයන් ජනතා විමුක්ති පෙරමුණ තිබෙනවා. ඒ වගේම සිතන මතන බුද්ධිමත් සමාජ කවයන්ගේ තීරුවක් අපිට ඇවිල්ලා තිබෙනවා. නමුත් ඒ වගේම අපි විශ්වාස කරන අපේ රටේ වැඩ කරන ජනතාව, ගොවි ජනතාව, දිවර ජනතාව, රාජ්‍ය පෞද්ගලික කංශ සේවක සේවිකාවන්, වතු ශේෂ්ත්‍රී ජනතාව, මෙන්න මේ වැඩ කරන ජනතාව තවත් මීට වඩා පුළුල් කරමින් ඒ වෘත්ති සමිති, ගොවි සමිති හරහා බද්ධ කරගැනීමේ අවශ්‍යතාවයක් අපිට තිබෙනවා. අවශ්‍යතාව තිබුණාට සහෝදරයා ඒ කරන්න පුළුවන් හැකියාව දැන් ජනතා විමුක්ති අපි 2015 ගෙන කරන්නේ. අදත් අපේ රටේ ශක්තිමත් වෘත්ති සමිති ව්‍යාපාර අපි සතු තිබෙනවා. ශිෂ්‍ය ව්‍යාපාරයේ සංවිධාන යාන්ත්‍රණය සහ ඒ ක්‍රියාකාරී යාන්ත්‍රණය අපි සතු තිබෙනවා. ඒ නිසා අපි හිතනවා ඒ ශේෂ්ත්‍රවල අපිට ජයග්‍රහණය කර යුතු බොහෝ අවස්ථාවන් තිබෙනවා. නමුත් මේ මොහොතේදී අපි උඩින් පවතිනවා. නමුත් ඒ අපේ අවශ්‍ය ප්‍රමාණය නෙවෙයි. අවශ්‍ය ප්‍රමාණය මෙතනින් ඔබට අපි යා යුතු. මේක ඉස්සරහට නොයන්න එක හේතුවක් නෙමෙයිද? ඔය රහස්‍ය භාවය පක්ෂය ඇතුළේ තියෙන අතිශය රහස්‍ය භාවය එක හේතුවක් අපේ රහස්‍ය නේද කියලා හිතන්න. ඒ කියන්නේ ජනතා විමුක්ති පෙරමුණේ මේ රහස්‍ය ව්‍යාපාරයක් කියලා ගොඩනගපු මතයක් තිබෙනවා. ඔබ හිතන්න අපේ පක්ෂයට එරෙහිව සන්නද්ධ මර්ධනය දෙකක් සිදු වෙලා තිබෙනවා. අපේ පක්ෂයට එරෙහිව චිත්‍රපටිය හදලා තිබෙනවා. අපේ පක්ෂයට එරෙහිව ටිල් නාට්‍ය හදලා තිබෙනවා. අපේ පක්ෂයට එරෙහිව ගීත ලියලා තිබෙනවා. ඔබ බලන්න පෞගේ කාලේ පුවත්පත් වල විවිධ අවස්ථාවල අපේ පක්ෂයට එරෙහිව අවලාද ව්‍යාපාරයක් උනනවා. ඒ නිසා අන් හැම දේශපාලන ව්‍යාපාරයකට වඩා එක්සත් ජාතික පක්ෂයෝ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෝ මෙවැනි තත්ත්වයකට මුහුණ දීලා නැහැ. එවැනි තත්ත්වයකට මුහුණ දුන්න නම් ඔවුන්ගේ දේශපාලන ව්‍යාපාරයක් හොයාගන්න. ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව ඒ නිසා සමාජයේ තියෙන අදහස තිබෙන්නේ අපෙන් අහගෙන නෙවෙයි. මා අර කියපු ව්‍යාපාරයන් ඒ ප්‍රවණතාවයන්ගෙන් තමයි ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳ අදහස තිබෙන්නේ. ඒ නිසා තමයි ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳ ඔබ කිව්වෝ මා හිතන එකද යම් ප්‍රමාණයට අඩුයි. නමුත් ඔබ හිතනවා නම් රහස්‍යම ගතියක් තියෙනවා කියලා හිතනවා. අපි එහෙම නැහැ. ඔබට අපිට ඕන අවස්ථාවක විවෘතයි. අපේ මහජන මන්ත්‍රීවරුන්, අපේ වෘත් සමිති නායකයන් ඉන්නවා, අපේ සංවිධානය අන්තරයන් තිබෙනවා. අපි සෑම දිස්ත්‍රික්කව අපේ ප්‍රධාන කාර්යාල පවත්වාගෙන යමින් තිබෙනවා. ඒ නිසා අපි ජනතාවත් එක්ක ඔබ අපේ ජනතාවගේ ගොවින් අරගලයක් තිබෙනවා. එතන අපි ඉන්නවා. වෘත් සමිති ව්‍යාපාරයේ සටනක් තිබෙනවා. එතනත් අපි ඉන්නවා. ඉතින් අපි මේ ජනතාවත් එක්ක එකට වෙලී ඉන්නවා. හැබැයි උත්සාහයක් දරනවා මේ ජනතාව මේක රහස්‍ය ව්‍යාපාරයක් එන හැංගිච්ච දේවල් නෙමෙයි. අපි හරිම අපේ ජීවිතත් අපි ව්‍යාපාරයත්
ඉතාමත් හොඳ විවෘත ව්‍යාපාරයක්. හැබැයි මම සාදරයෙන් ඒ ඔබතුමා කී මතය පිළිබඳව නෙමෙයි, රාස්භාවය කියන්නේ පක්ෂයේ ආන්තරණය පිළිබඳව. උදාහරණ දෙකක් දුන්නොත් කුමාර ගුණරත්න සාදරයාගේ කුමාර ගුණරත්නම් ගීවන් දීමේදී එවකට නායක හිටපු සුභම ක්ෂමරසිංහ සාදරයා අපිට පැවසුවා එහෙම කෙනෙක් දන්නේවත් නැහැ කියලා. ඔබතුමත් මේ මතයේ හිටියේ එහෙම කෙනෙක් හිටියේ නැහැ. දෙවන උදාහරණය තමයි ඔබතුමා නායකත්වය පැත්තේ මේ රටේ තියෙන තුන්වෙනි විශාලතම දේශපාලන පක්ෂය. ඔබතුමා නායකයා වෙන්නේ දෙසැම්බර් රට දැනගන්න අප්‍රේල් 23 වෙනිදා දක්වා පත්‍රේ පත්‍රවල පුවත්පත්වල හෙඩ්ලයින් යනවා කවුද නායකයා කියන එක. අපි ඒ ඇයි එහෙම වෙන්නේ? විනය. අනෙක් කිසිදු පක්ෂයකට විනයක් නැහැ. එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය ඉදන් ෆෝන් එක ඔන් කරලා මාධ්‍යට ඇහෙන්න සාකච්ඡා පැවැත්වෙනවා. මම දන්නේ. මමත් අහලා තිබුණා. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විධායක සභාවේ සාකච්ඡා දන්නවා. සාකච්ඡාව ඉවර වෙලා එනකොටම තම තමන්ට ගැළපෙන කොටස් තම තමන්ගේ හිතවත් මාධ්‍යවලට දෙනවා. ඒ විවෘතභාවය නෙවෙයි, ඒ පක්ෂයට විනයක් නොමැතිකම. ඉතින් විනයක් නොමැති අරාජික වූ දේශපාලන ව්‍යාපාරවලින් අත්දැකීම් ලැබලා තිබෙන සමාජයක් හිතනවා විනයක් සහිත දේශපාලන ව්‍යාපාරයක් පවත්වගෙන යාම රහස්‍ය කටයුත්තක් කියලා. ඇත්තටම වැරද්ද තිබෙන්නේ අපේ දේශපාලන ව්‍යාපාරය නෙවෙයි, වැරද්ද තිබෙන්නේ විනයක් නොමැති අනිත් දේශපාලන ව්‍යාපාරය. පවු ඕනෑම පවුලක් සමාජයත් එක්ක ඉදිරිපත් කරන කතාබහක්, තමන්ගේ යාළු මිත්‍රයන්ට ඥාතීන්ට ඉදිරිපත් කරන සංවාදයක් තියෙනවා වගේම ඒ පවුල ඇතුලේ තමන්ගේ පවුලේ උන්නතිය වෙනුවෙන්, තමන්ගේ පවුලේ ආරක්ෂාව සහ පැවැත්ම වෙනුවෙන් පවුල ඇතුලේ වෙන සාකච්ඡාවක් තිබෙනවා. ඒව රහස් පවුල් කියලා අපි අර්ථකථනය කරන්නේ දේශපාලන ව්‍යාපාරිකුත් එහෙම කියලා අපි හිතනවා. අවසාන අදිරට යන මේ සමුග සාකච්ඡාවේ සාදර ඔය කාඩ් මෙන්ටැලිටි එකෙන් පරිණාමණය වෙන්න ජනතා විමුක්ති පෙරමුණට හැකි වෙලා තියෙනවද? ප්‍රජාතන්ත්‍රවාදීට වඩා ඇත්තටම පුළුල් වෙච්ච දේශපාලන ව්‍යාපාරයකට යන්න. ඇත්තට අපේ කාඩ් එක කියලා කියන්නේ අපිට තියෙන හොඳ සංවිධාන යාන්ත්‍රණයක් තිබෙනවා. ඔබ දන්නවා අනිත් දේශපාලන ව්‍යාපාරත් එක්ක සංසන්දනය කරලා බලනකොට මේ මොහොතේ අපේ ජනපදල මාඩුයි. ඔවුන් එක බලනකොට අපිට ඔවුන්ට වඩා අඩුයි. මුදල් බලයෙන් බැලුවත් අපි ඔවුන්ට වඩා මූල්‍ය බලෙන් අඩුයි. සම්පත් වලින් බැලුවත් එක්සත් ජාතික පක්ෂය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වඩා සම්පත් වලින් අපි අඩුයි. හැබැයි අපි මේ පක්ෂ දෙකම අභිබෝව යන සාර්ථක මේදිනියක් කරනවා. අපි මේ පක්ෂ දෙකම අභිබෝව යන ප්‍රචාරක වැඩ කටයුත්තක් කරනවා. ඒ තුල තිබෙන මොකද්ද? අපේ සංවිධාන යාන්ත්‍රණය, අපේ විනය. එතකොට ඒ නිසා අපිට තාමත් හොඳ කාඩරරු අධ්‍යාපනයේ විනයේ විශ්වාසයෙන් සහ ධෛර්යයෙන් ගොඩනගලද කාඩර් යාන්ත්‍රණයක් අපිට තිබෙනවා. හැබැයි අපිත් විශ්වාස කරන ඔබ කිව් පරිදිම කාඩරරුන්ගෙන් සමාජ පරිවර්තනය කරන්න බැහැ. අපේ තිබෙන ගැටුම තමයි මේ සංවිධාන යාන්ත්‍රණයත් පොදු ජනයත් අතර මේ බද්ධ වීම හදන්නේ කොහොමද? මේක තමයි අපි මුණ අපි දේශපාලන ව්‍යාපාරය අපි ආරම්භයේදී අපි මුණ දෙන්නේ අභියෝගේ. මේක පොදු ජනයාගේ ව්‍යාපාරයක් බවට පත් වෙන්නේ කොහොමද? මේ පාලමේ හැදින්නේ කොහොමද? ඉතින් ඒක මම හිතනවා අපි සතු දෙන අභියෝගයක්. ඉතින් අපිට දැනෙමින් තිබෙනවා. ඒක අපිට නිශ්චයම අපි අවසන් සමීක්ෂණයක් කරලා අපු නිගමනයක් නෙවෙයි. නමුත් අපිට දැනෙමින් තිබෙනවා. අපි සැලකීට ප්‍රමාණයට අපේ කාඩ් බේස් එකෙන් ඔබට විවිධ සමාජ තීරුවලට සමාජ කණ්ඩායම් වලට අපේ දේශපාලන මතය, අපේ පක්ෂ පිළිබඳ කැමැත්තක්, අපේ පක්ෂ පිළිබඳ නිවැරදි අදහසක් අපි ගෙන යන සමත් වෙලා තිබෙනවා. මේ මොහොත වෙනකොට ජනතාව වෙත, උළුතුම ජනතාව වෙත අපි කොහොමද අපේ ව්‍යාපාරය තවත් සමීප කරන්නේ කියන අභියෝගය තමයි අපිට තියෙන්නේ. එයා අපේ මුළු දේශපාලන ඉලක්කය ඕක. අපි මැතිවරණ තරඟ කරත්, අපි උරු සමිති ව්‍යාපාරයක් ගොඩනැගුවත්, අපි ගොවීන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී හිටියත්, අපි තරුණයන් වෙනුවෙන් ආමන්ත්‍රණය කරත්, මේ ඔක්කොගේ මරමුණ බවට පත් වී තිබෙන්නේ මොකක්ද? මේ පක්ෂය ජනතාවගේ පුළුල් පෙරමුණ බවට පරිවර්තනය කරන්න කොහොමද? ඔබ අප නියෝජනය කරන මේ පරම්පරාව මේ රටේ පාලන බලය අත්පත් කරගත යුතුයි. අපේ පරම්පරාව මේ පාලන බලය අත්පත් කරගන්න අසමත් වුණොත් ඊළඟ ගොඩනැගෙන්නේ මේටත් වඩා ඉතාමත් විනාශකාරී පාලනය වෙන එක වළක්වන්න බෑ. මේ නිසා මේ පරම්පරාවේ අපේ වගකීම තමයි පාලන බලය අත්පත් කරගන්න.
ඒ වෙනුවෙන් පුළුල්තම ජනතා පෙරමුණක් අපි ගොඩනගමු. මැතිවරණයෙන් පසු ඒ සඳහා අපිට ඊළඟ මැතිවරණ ඉලක්ක කරගත්තු බලය පිළිබඳ සංවාදය. බලය ලබා ගැනීම පිළිබඳ සාකච්ඡාවකට අපි අවදි වෙනවා. ඒ නිසා අපි දැඩි අදිස්ත්‍රාණයෙන් සවුමනාවිතව කටයුතු කරමින් තිබෙනවා. ඒ සාර්ථක කරගත හැකි වේවි කියලා දැඩි විශ්වාසකින් යුතුව ඒ සුබවාදී බලාපොරොත්තු යුතුව අපි කටයුතු කරමින් සිටිනවා. බොහොම සතුටුයි. බොහොම සතුටුයි.